Hello guys, welcome to JD Vlogs. අපි අද ඇවිල්ලා ඉන්නේ Dubai World Trade Center එකට. මෙහි job fair එකක් තියෙනවා කිව්වා. ඉතින් ඒක පොඩ්ඩක් බලන්න ආවා. මේක කරන්නේ group L එකෙන්. මේ මට pass එකකුත් හම්බුණා. මේ group L කියන company එකෙන් තමයි මේක කරන්නේ. ඉතින් අපි ඇතුළට ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. ඔයගොල්ලෝ මගේ channel එකට අලුත් එක්කෙනෙක් නම් මම කරන්නේ rap කරන එක කරනවා. ඒ වගේම travel vlogs කරනවා. ඔයගොල්ලෝ බලලා නැත්නම් ඔක්කොම බලන්න මගේ channel එක subscribe කරන්න. පල්ලෙහා ඔක්කොම links තියෙනවා මගේ social media එකට. ඉතින් ඔයගොල්ලෝ Dubai යන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් ඇවිල්ලා job එකක් හොයන්න බලාගෙන ඉන්න කෙනෙක් නම් නැත්නම් Dubai වල ඉන්න job එකක් හොයන කෙනෙක් නම් ඔයගොල්ලන්ට මේ video එක හුඟක් වැදගත් වෙයි. මම links ඔක්කොම පල්ලෙහා දාලා තියන්නම්. මෙතන මේගොල්ලෝගේ company එකෙන් හුඟක් vacancies දානවා. ඉතින් ඔයගොල්ලන්ට ඒවත් බලන්න පුළුවන්. හරි අපි එහෙනම් ඇතුළට ගිහිල්ලා බලමු මොකද වෙන්නේ කියලා. හරි ගයිස් අපි ජොබ් ෆෙයර් එක ඇතුළට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේක තියෙන්නේ හෝල් නම්බර් 2 එකේ. අපිත් එක්ක ඉන්නවා ගෲප් L එකේ සෝෂල් මීඩියා එක්සිකියුටිව් මිස්ටර් ඇල්බර්ට්. අපි ආගෙන් ඒගොල්ලෝගේ කම්පැනි එක ගැන විස්තර ටිකක් අහලා දැනගමු. මිස්ටර් ඇල්බර්ට්. Hi everyone. I'm Albert from Group L Recruitment and I'm part of the social media team. Welcome to the very first Group L job fair. And we would be happy to share with you what's happening here, whose companies, what are the companies, what are the available jobs here. JD Vlogs will be helping me out, so let's go. Hari, api gihila balamu monada tiyena mekulonge stalls monada kiyala hunga companies evilla tibba man dakka. Api gihila balamu monada tiyena kiyala. ඉතින් මේකොළොන්ගේ තියෙනවා හුඟක් මම දැක්ක හුඟක් හොඳ කම්පැනිස් ඇවිල්ලා තියෙනවා. ඔකලොන් දකින්න ඇති වීඩියෝ එකේ මම දාන්නම්. සර්කෝ එකෙන් ඇවිල්ලා තිබ්බා. සර්කෝ එකෙන් තමයි ඉස්සර මෙට්‍රෝ එකේ ස්ටාෆ්ලා ඔක්කොම හැන්ඩල් කරේ. ඒ වගේම එයාපෝට් එකේ ස්ටාෆ්ලාත් හැන්ඩල් කරේ සර්කෝ එකෙන්. ඒ වගේම ට්‍රාන්ස් ගාඩ් එකෙන් ඇවිල්ලා හිටියා. ට්‍රාන්ස් ගාඩ් එක ඒකොල්ලොන් තමයි මේ හුඟක් සිකියුරිටි සර්විසස් කරන්නේ ඩුබායි වල. ඒකත් එමිරේට්ස් ගෲප් ඔෆ් කම්පනිස් වල එම කම්පැනි එකක් තමයි ඒක. තව පාම් ඇට්ලාන්ටික් එකෙන් ඇවිල්ලා හිටියා. හුඟක් මේ තැන් වලින් ඇවිල්ලා හිටියා. ඉතින් ඕකලොනුත් බලන්න මේකොල්ලොන්ගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ගෲප් L කියලා තමයි තියෙන්නේ. මම වෙබ්සයිට් එකට ලින්ක්ස් ඔක්කොම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒගොල්ලන්ගේ සෝෂල් මීඩියා ඔක්කොම ලින්ක්ස් එක මම දාලා තියන්නම්. ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එකෙත් හුඟක් වේකන්සීස් මම දැක්ක දාලා තියෙනවා. ඉතින් මේකොළොන්ගේ තව සර්විස් එකක් තියෙනවා. මේකොළොන්ගේ මේක ඇතුළට ආපු ගාම තියෙනවා මෙතන මෙහෙම දාලා හොස්පිටැලිටි ෆැසිලිටි මැනේජ්මන්ට් රීටේල් අදර්ස් කියලා. ඒ කියන්නේ මෙතනට ගිහිල්ලා ඔයගොල්ලන්ට කතා කරන්න පුළුවන්. මේ බූත් එකකට ගියාම මේකොළොන් කියන හොස්පිටැලිටි ජොබ්ස් මොනවද තියෙන්නේ කියලා ඒකොළොන්ගේ ඒවා බලලා ඔයගොල්ලන්ට යන්න පුළුවන්. ඒ වගේම මේකොළොන්ගේ පැකේජ් එකක් තියෙනවා ඩිරාම් 100යි. ඩිරාම් 100ක් දීලා ඉංග්‍රීසි ටෙස්ට් එකක් තියෙනවා. මේ ඉංග්‍රීසි ටෙස්ට් එක කරලා ඊට පස්සේ වීඩියෝ රෙසියුම් එකක් තියෙනවා. අපි දැන් වන් හිතන්නේ දැන් ටෙක්නොලොජි එක වෙනස් වෙනවත් එක්කම ඉස්සර අපි printed CVs තමයි දුන්නේ. දැන් මේකොල්ලොන් ඒක වෙනස් කරන්න හදනේ. වීඩියෝ රෙසියුම් කියන එකට දැන් ඇවිල්ලා තියෙන හුඟක් තැන්වල මම දැකලා තියෙනවා ඒක වෙනවා. ඉතින් ඩිරාම් 100 පැකේජ් එකට මේකොල්ලෝ ඉංග්‍රීසි ටෙස්ට් එකක් දෙනවා කරන්න. ඊට පස්සේ ඉංග්‍රීසි ටෙස්ට් එක කරලා වීඩියෝ රෙසියුම් එක කරන්න පුළුවන්. වීඩියෝ රෙසියුම් එකේ ඔයගොල්ලෝගේ විස්තර ගැන කියලා වීඩියෝ එක කරලා දෙන්න පුළුවන්. ඊට පස්සේ මේකොල්ලෝ ඒගොල්ලෝගේ වෙබ්සයිට් එකේ ඒක අප්ලෝඩ් කරනවා.
ඊට පස්සේ ඔක්කොම මේ එම්ප්ලොයර්ස්ලාට ඇවිල්ලා ඒක බලන්න පුළුවන්. එතනින් බලලා ඕගොල්ලෝ රෙක්‍රූට් කරගන්න පුළුවන්. ඉන්ටර්විව් එකට එන්න කියනට වඩා එතන කාලය ඉතුරු වෙන දෙයක් තමයි වෙන්නේ. ඉතින් ඒක අනිවාර්ය දෙයක් නෙමෙයි. ඒ ඩිරහම් 100 මේ අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ නැහැ. ඒක කරන්න කැමති නැත්නම් ඕගොල්ලන්ට කෙලිම ගිහිල්ලා ජොබ් ෆෙයර් එකේ තියෙන ඒ කම්පැනිස් වලට ගිහිල්ලා ඕගොල්ලන්ගේ CV එක දෙන්න පුළුවන්. ඉතින් මේකල යානිත් අනිත කියපු දෙයක් තමයි මේකලොන් ජොබ්ස් වලට දාන්න කීයක්වත් ගන්නෙ නැහැ කිව්වා. මේ තනිකර ෆ්‍රී රෙක්‍රූට්මන්ට්ස් තියෙන්නේ 7-5ක්වත් ගන්නෙ නැහැ. අර කියපු එක ඒක ඇඩිෂනල් සර්විස් එකක් මේකලොන් කරන. ඉතින් අපි ටිකක් ඇවිදලා බලමු තව මොනවද තියෙන්නේ කියලා. මමත් ඒගොල්ලන්ට කියලා වීඩියෝ රෙසියුම් එකක් හදාගත්තා. ඉතින් ඇත්තටම ඒක මේ අලුත් එක්ස්පීරියන්ස් එකක්. මම මීට කලින් වීඩියෝ රෙසියුම්ස් එහෙම හදලා නැහැ. ඉතින් ඒගොල්ලන්ට කියලා හදාගත්ත ඉස්සෙල්ල කිව්වාගේ ඩිරාම් 100ක් වගේ තමයි වෙන්නේ ඒක. ඒක හැබැයි මැන්ඩටරි නෑ මේකට එන අයට. මේකලු මම කිව්වාගේ ඉස්සෙල්ල 7ක්වත් ගන්නේ නැහැ ජොබ්ස් වලට දාන්න. මම ඉතින් කරලා බැලුවා ඒක මේ එක්ස්පීරියන්ස් එක අනිත් එක හොඳයි. ඉස්සරහට මොනාට හරි අප්ලයි කරද්දි වීඩියෝ රෙසියුම් එක පෙන්වන්න පුළුවන්. ඉස්සරහට පේපර්ලස් තමයි හැමදේම එන්නේ. ඉතින් ඒකත් හොඳ එක්ස්පීරියන්ස් එකක්. මේකලු ස්ටුඩන්ට් වීසා සර්විසස් උත් කරනවා. ඉතින් මෙතන දාලා තියෙනවා මේකලුන්ගේ තියෙනවා බල්ගරි, ස්ලෝවේකියා, චෙක් රිපබ්ලික්, ක්‍රොයේෂියා, පෝලන්ඩ්, ස්විට්සර්ලන්ඩ්, ජර්මනි, ඔස්ට්‍රියා, නෙදර්ලන්ඩ්ස්. මේ කන්ට්‍රීස් වලට ස්ටුඩන්ට් වීසාත් කරනවා මේකලුන්. ඔකලුන් ඩුබායි වල ඉඳන් ස්ටුඩන්ට් වීසා වලට කොයි හරි යන්න බලාගෙන ඉන්න එක්කෙනෙක් නම් ඔකලුන්ට මේකලුන්ට කතා කරන්න පුළුවන්. හරි, ජොබ් ෆෙයර් එකට ගියා. ඉතින් වීඩියෝ රෙසියුම් එකක් හැදුවා. ඊට පස්සේ CVs දුන්නා කම්පැනිස් ටිකකට, CVs ටිකකුත් දුන්නා. ඉතින් දැන් ඔක්කොම ඉවරයි. දැන් ගෙදර යන්න හදන්නේ. ඉතින් ඔකලොන් මගේ channel එකට අලුත් එක්කෙනෙක් නම් channel එක subscribe කරන්න, මාව Instagram එකේ follow කරන්න, Facebook page එකට like එකක් දාන්න. මම ඔක්කොම links පල්ලෙහා දාලා තියන්නම්. ඉතින් ඒ වගේම group L එකේ links උත් ඔක්කොම මම පල්ලෙහා දාලා තියන්නම්. ඔකලොන්ට ගිහිල්ලා බලන්න පුළුවන් vacancies හොයන එක්කෙනෙක් නම්. හරි, එහෙනම් අපි ඉස්සරහට තවත් අලුත් video එකකින් හම්බුමු. හැමෝටම ජය වේවා.